Welcome to AliExpress channel. AliExpress top brands. අපි ගොඩාක් කට්ටිය දැකලා තියෙනවා item එකක් මොනවා හරි හොයන්න ගියාම උඩින් එනවා එයාගේ store එක ඇතුළට ගියාම top brand කියලා එකක්. එන මේ පොඩි ලාංඡනයක් එක්ක. ගොඩාක් කට්ටිය දැකලා ඇති. ඉතින් මේ top brands වලින් ප්‍රයෝජනයක් අරගෙන තියෙනවද ඔයගොල්ලෝ? top brands වලින් මොනවද කරගන්න පුළුවන්? මේකෙන් ලොකු දෙයක් කරන්න පුළුවන්. top brand එකක් කියන්නේ යාළුවෙකම recognize කරන එකක්. ඒ කියන්නේ අපිට තියෙන ප්‍රශ්නේ බීරු කියන තැනින් එහාට යන්න පුළුවන් දෙයක්. Top brand is for a reason. Top brand එකක් තියෙන්නේ හොඳ දෙයකට. Filter the best out of from the lot. ඔයාට ඒ top brand එකක් ඔයාට ලැබෙනකම් පොඩ්ඩක් ඒක search කරන්න. item search කරන්න කියන්නේ ඒකයි. මගේ ගොඩක් ඉන්න top brands කරන sellersලා මම ගොඩක් කට්ටියත් බෙදාගෙනත් තියෙන සමහර ලාවට මම group එකේ මේ FB group එකේ දානකොටත් ඒවා දානවා. මේකේ මොනවද උදාහරණ දෙනකොටත් මම ගොඩක් ඒවා පෙන්නනවා මම හිතන්නේ contacts කියන එක මගේ ගොඩක් අය කලින් ඉඳන් ඉන්න මාගේ partner කෙනෙක් එයාගේ top brand තමයි right එතකොට මේකේ filter කරන්න මොකද්ද හොඳම එක කියලා මේ හොඳම brands එක ඔයාලට ලැබෙනවා කියන්නේ ඔයා හරිම secure ඔයාලට බොහොම ලේසියෙන් කරගන්න පුළුවන් අපිට ওই තියෙන වීරෝ මේවා brands ගැන තියෙන ඔක්කොම ටික අපිට එක තැනකින් අපිට හොයාගන්න පුළුවන් You must ask from the seller. මේකේ හොඳම පළවෙනි දේ අප මම කියලා තියෙනවා seller කෙනෙක්ව approach කරන්න කියලා ඔක්කොටම කලින්. එතකොට seller කෙනෙක් approach කරාම seller කියනවා right මේක කළ හැකියි කියලා. මේක කළ හැකි brand එකක්. මේක කෙලින්ම කිසිම මේ right එකක් ඔයාට අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ඉදිරියට කරගෙන යන්නේ right එක දෙන නිසා. ඉතින් අන්න ඒ වගේ brands එකක් හොයාගන්නවා කියන්නේ ඔයාට හරි පහසුයි eBay එකේ establish වෙලා sell කරගන්න. මොකද top brand එකක් අලියකින් නිකන් දෙන්නෙත් නැහැ. ඒකේ තියෙනවා ක්‍රයිටීරියාස් ඒක ටික ගිහිල්ලා තමයි දෙන්නේ හොඳ ෆ්‍රීකවන්ට් සෙලර් කෙනෙක් වෙන්න ඕන හොඳට කාලයක් ඉන්න ඕනේ ඒ ඔක්කොම චෙක් කරලා දෙන්න. ඉතින් ඒ වගේ කෙනකින් ගන්නවා කියනවා ගොඩක් සිකියුර්. ඒ කියන්නේ මේක টপ බ්‍රෑන්ඩ් එකක් කියන කෙනා ගොඩක් දුරට මැනුෆැක්චරර්. ඒ කියන්නේ බ්‍රෑන්ඩ් ඕනර්. එයාට ෆැක්ටරි එකක් හරි තියෙන්න පුළුවන්. දැන් ඔයා අනිත් පැත්තට හිතන්න අර ප්‍රශ්න හයේ තියෙනවා වගේ ඔයා ඩිස්කවුන්ට් උනත් ගන්න පුළුවන්. මේ වගේ টপ බ්‍රෑන්ඩ්ස් එකක් ඔයා එකතු කරගන්න. risk free seller will support you can build මේක කරන එක රිස්ක් එක බොහොම අඩුයි. මේ බොහොම මිනිමම්. ඒ කියන්නේ නැති තරම් රිස්ක් එකක්. මොකද සෙලර් කෙනෙක් ඔයාලට අප්‍රෝච් කරගන්න හරිම ලේසි. seller will support. seller අනිවාර්යෙන්ම ඔයාලට සපෝට් කරනවා. මොකද එයාට මේ බ්‍රෑන්ඩ් එක ඇචීව් කරනවා නම් එතන ස්ටාර් ලෙවල් එකක් තියෙනවා. ගිහිල්ලා බැලුවොත් කමියුනිකේෂන් එක සම්බන්ධයෙන් අලියකේ eBay එකේ අපි හැමතැනම කමියුනිකේෂන් සම්බන්ධයෙන් තමයි වැඩිපුරම හිතන්නේ. ඉතින් කමියුනිකේෂන් හොඳට තියෙන නිසා තමයි ඒගොල්ලන්ට ඒක ඇචීව් කරගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව ඔයාට බිල්ඩ් වෙන්න පුළුවන් ඒක ඇතුලේ බ්‍රෑන්ඩ් එක අපි තුමු ABC කියලා ABC බ්‍රෑන්ඩ් එකට තියෙන ඕන දෙයක් එයාගේ ස්ටෝර් එක ඇතුලේ ඔයාට විකුණන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් ඔයා හිතන අද වෙනකොට ඔයා ගාව කීයක් ඉන්නවද ෆිල්ටර් කරලා තියෙනවද නෝට් කරගෙන තියෙනවද ඔයාට දැන් ඇහුවොත් ඔයාට මතකද මං හිතන්නේ නැහැ මතක ඇති කියලා. නෝට් ඩවුන් කරගන්න හොඳ টপ බ්‍රෑන්ඩ්ස් එක. ඒවත් අනිත් කට්ටිය උඩට ගන්න. ඒගොල්ලන්ම තමයි ඔයාගේ ස්ටෝර් එක මූව් කරන්නේ. හරියට ගෙනියන්නේ. මොකද එයා ඒ වගේ හොඳ සර්විස් එකක් දෙනවා නම් ඔයා තමයි ෂැඩෝ එක. ඔයා තමයි ෂැඩෝ එකක් විදිහට කරන්නේ. දැන් eBay එක ඔයා මේ අලියකේ මේ සෙලර්ස් ෂැඩෝ. අලිය කියනකොට අලියකේ සෙලර් මේන් ඔයා ෂැඩෝ එක. ওই දෙක හරියට මේව කරගන්න ඔලුවට දාගන්න. එතකොට හරිය පහසුයි මේව කරගන්න. එතකොට හොඳ කෙනෙක් පස්සෙන් යනවා. අපි සාමාන්‍ය ජීවිතේ ගත්තොත් හොඳ කෙනෙක් පස්සෙන් යනවා නම් හොඳ දේවල් ලැබෙනවා. නරක කෙනෙක් පස්සෙන් යනවා අපිට නරක දේවල් ලැබෙනවා. හැබැයි නරක කෙනා දෙන දෙයක් අපි හොඳයි කියලා හිතනවා. මොකද මේ නරක කෙනා කරන විදිය. ඉතින් හැම වෙලේම හිතන්න මේ කියන්නේ දෙයක් කරනකොට ඒ හොඳ පැත්තට පුළුවන් තරම් try කරන්න. අමාරුයි හොඳ පැත්තට යන්න ඔයාලට ගන්න පුළුවන් මේ. right all you need is 5 top brands. ඔයාට අවශ්‍ය වෙන්නේ top brand 5ක් establish වෙන්න. ඔයා පටන් ගන්න කෙනෙක් නම් මාස 2ක් 3ක් ගියාට පස්සේ ওই top brand 5ක් එකතු කරගන්න. දැනටමත් එකතු කරගන්න පුළුවන්. ඒගොල්ලන් කතා කරනකොට දාන්න අවශ්‍ය නැහැ. ඒ 5ක් අරගෙන තියෙනවා නම් ඔයාට ඒ 5 ඇතුලෙන් item 100 හම්බුණා කියනවා. එයා කරන. එයාගේ ස්ටෝර් එකේ කවදාකවත් items ඉවර වෙන්නේ නැහැ නේ. අලුත් ඒවා එනවා. ඒ හරියට establish වුණොත් ඔයාලා brands 5ක් තියෙනවා කරන්න. ඊට අමතරව කරන්න ඕන තරම් දේවල් තියෙනවා. මම කියන්නේ top brand 5ක් ඔයා ගාව තියාගත්තොත් ඔයාට worry වෙන fact එක ගොඩක් අඩුයි. ඒක ඕන කැටගරි එක වෙන්න පුළුවන්. එකයි නැත්නම් එකම කැටගරි එක හරි වෙන්න පුළුවන්. ඉතින් එහෙම හිතුවොත් ඔයා හිතන්න ඔයාට කොච්චර රිස්ක් එකක් අඩුද මේක කරගන්න. টপ බ්‍රෑන්ඩ් එකක් කියලා දැක්ක ගමන් අපි හිතනවා ආරයි මේක හොඳයි කියලා. හැබැයි එතනින් එහාට හිතන්නේ නැහැ. එයාගෙන් ගන්න පුළුවන් දේවල් ගැන හිතන්නේ නැහැ. මොකද eBay මේ අලියක රෙකග්නයිස් කරලා තියෙන හොඳ කෙනෙක් නම් අපි බලලා දැනගන්න ඕනේ යා වෙනත් පොඩ්ඩක් ටච් කරලා මේක කරන්න. සමහර ලාවට අප්‍රෝච් කරන්න අමාරුයි. මොකද টপ බ්‍රෑන්ඩ් එකක් තියෙන කෙනෙක් ගොඩක් බිසි. එයාට එක ලයින් එකක් තියෙනවා ඇති රිප්‍රසන්ට් කරන්න එහෙම.
කොහොම හරි වේවා මොන හරි වේවා පොඩ්ඩක් කාලේ වැය කරලා එයත් එක්ක chat එකක් දාලා මේව කරන්න. ගොඩක් කටි ගෙවල් වල ඉඳන් කරන්නේ. මගේ තියෙනවා සෙලස්ලා ගොඩක් කටි ගෙවල් වල ඉඳන් කරන්නේ. ආගේ wife හරි එක්ක husband කරන නැත්නම් wife මේව කරනවා එක්ක කසින් කෙනෙක් අනේ වගේ තමයි කරන්නේ. ඉතින් ඒගොල්ලන් කතා කරලා කියන මෙහෙමයි කියලා. එතකොට ඒගොල්ලෝ දැන් අර කලින් අර ප්‍රශ්න ආයේ වීඩියෝ එකේ වගේ අර ඒගොල්ලෝ ෆැක්ටරි ෆොටෝ එකක් හරි එවනවා රයිට් මේක මගේ ඕන් බ්‍රෑන්ඩ් එකක් මෙහෙමයි කියලා. ඉතින් ඒගොල්ලෝ ගොඩාක් කැමති තමන්ගේ දෙයක් තමන්ට පුළුවන් නයි කියන්නේ. දැන් ඔයාගේ බ්‍රෑන්ඩ් එකක් තියෙනවනේ ඔයාට ගේ ඇතුලේ ඉඳන් කරන එක ඔයාට පිටට ගෙනියන්න පුළුවන් නම් ඕන දෙයක් කරනවනේ. මේගොල්ලොත් එහෙම තමයි ඒක එළියට ගෙන්නන දරන ඒගොල්ලෝ ඕන දෙයක් කරනවා. ඉතින් ඒක ඇචීව් කරලා තියෙන දේෙන් අපි ප්‍රයෝජනයක් ගන්න ඕන. එතකොට අර මේ ප්‍රශ්න අහගෙන මම පුලුලා කියන්නේ ඒකයි ප්‍රශ්න අහෙන් ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඒක බලන්න මේ මගේ මුල් කාලෙම ඇත්තේ මේ ඉතින් ඒ ප්‍රශ්න හයෙන් ඔයාට පුළුවන් මේ টপ බ්‍රෑන්ඩ් එකක් කියන දේනේ තව දෙයක් ඔයාගේ සෙලිං ලයිෆ් එකට ඇතුල් කරගන්න මොකද ජෙනුයින් කට්ටියක් බලා ගන්න රයිට් එතකොට පහක් හොයාගන්න මේක් way to you මේ පාර හදාගන්න ඔයාටමයි ඔයාමයි පාර හදන්නත් ඕන වෙන කෙනෙක් පාර හදන්න එන්නේ නැහැ ඉතින් හැම වෙලෙම හිතන්න අපේ ගොඩක් එක්ස්පෙක්ට්ස් තියෙනවනේ කරන්න අපි අයිටම් රිසර්ච් කරන්න ඕන ලිස් කරන ටයිම් ෆ්‍රේම් හොයන්න ඕන ඔක්ෂන් රන් කරන්න ඕන ෆික්ස් ෆෝමැට් එකකට හොයන්න ඕන මේ ඔක්කොම තියෙනවා මේ ඔක්කොම ඇතුලේ එක මාවක් තියෙනවා පොඩ හරි දුර හැම වෙලෙම යන්න එකපාරේ යනවා එකපාරේ කියන්නේ අයිටම් ලිස් කරන පැත්තේ රිසර්ච් කරන පාර්ට් එක යනවා ඒ අතරතුරේ යන්න ඕන වගේ නම් රයිට් ඊළඟ ෆෝකාස්ට් එක මොකද්ද ඊළඟ මාස 3ට මම කොහොමද මගේ සේල්ස් හදාගන්නේ රයිට් ඒක යන්න ඕන ඊට පස්සේ තව දැන් අලුතෙන් සෙලර්ස්ලා මම හොයා ගන්න ඕන ඉන්න සෙලර්ස්ලා ඉන්නවා තව අලුතෙන් මම දෙන්න තුන් දෙනෙක් මාසෙටවත් හොයාගන්න ඕන. ඒගොල්ලෝ හොයන ස්ටෙප් එකේ ඉන්නවනම් මෙන්න හොඳ අවස්ථාවක්. එතකොට ඔයා ගිහිල්ලා টপ බ්‍රෑන්ඩ් තියෙන කට්ටියක් හොයාගන්න. රයිට් හැම වෙලේම මාසෙට සැරයක්වත් අඩුම ගානේ අලුත් සෙලර්ස්ලා අලුත් ප්‍රොඩක්ට්ස් එකක් හොයාගන්න හැම වෙලේම. මොකද අපි අලුත් වෙනවා අපි එකම විදියට හිටියොත් හැමදාම වෙන්නේ නැහැ. ආයිටම් 200 300 400 විකුණුණත් වැඩක් නැහැ. තව ආයිටම් එකක් දාගෙන නැත්තම් මොකද ඒකේ ට්‍රෙන්ඩ් එක කවදා හරි නැති වෙලා යනවා. මොකද ට්‍රෙන්ඩ් හැමදාම ට්‍රෙන්ඩ් වෙන අයිටම්ස් කොහෙවත් නැහැ. ට්‍රෙන්ඩ් ඉවර වෙනවා. ඒක හොඳම දේ තමයි මේ ට්‍රෙන්ඩ් වෙන එකකින් සිමිලර් බලන්න, තව දේවල් හොයන්න, ගොඩක් දේවල් එතකොට වාට ඇතුළෙම නොලෙජ් එකක් ලැබෙනවා. ඒක අඳුරගෙන නැතුව ඇති. ඔයාගේ ස්ටෝර් එක බැලුවොත් ඔයාට ලොකු දේවල් ගන්න තියෙනවා. ඒ දේවල් ඔයාම බලන්න කොච්චර දේවල් තියෙනවද කියලා මොකද එතකොට වෙන කෙනෙක්ගේ ස්ටෝර් එකක් බලනකොට තමන්ගේ ස්ටෝර් එකෙන් ඔයාට ලොකු දෙයක් ලබාගත හැකි ඒක මේ ඔයාගේම ප්‍රෝග්‍රස් එකට තමයි උපකාරී වෙන්නේ ඊට අමතරව අයිටම් කොපි කරන්න නැතුව වෙන හොඳ টপ රේට් සෙලර්ස්ලාගේ බලන්න ස්ටෝර්ස් ගිහිල්ලා පිටරට ඒගොල්ලෝ කරන බිහේවියර්ස් ඒවා දැක්ක ගමන් හිතෙනවා මේ විදිහට ස්ට්‍රක්චර්ස් කරන්න ඕනේ ඒගොල්ලෝ දවසට දාන ඔප්ෂන්ස් ප්‍රමාණය බලන්න right ඔක්ෂන්ස් වලින් කොච්චර දේවල් කරනවද කියලා බලන්න. ඔක්ෂන්ස් කියන ජීවනහාලේට ඔයා කොච්චර දේවල් ඔයාගේ සෝක ඇතුළේ අරගෙන තියෙනවද කියලා බලන්න. ඉතින් ඒකයි ඒකට කාලය තමයි අවශ්‍ය වෙන්නේ. පොඩක් විලාව දෙන්න. ඒ විලාවෙන් ඔයාට ප්‍රයෝජන අරගෙන දෙයක් කරගන්න හැකියාව ලැබේ. මට එන බොහොම ස්තුති විශ්වාස කරලා බැලුවට good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එක තියෙනවා EPL Hub. English language එක subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා. personally groom වෙන්න. ඊට අමතරව අපේ FB group එක තියෙනවා FB page එක තියෙනවා මේ ඔක්කොම තියෙනවා description එක mention කරලා එකතු වෙලා ඔයාගේ දැනුම වර්ධනය කරගෙන ඉදිරියට යන්න all the very best bring more to Sri Lanka happy selling